hello හැමෝටම අද අපි වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ ඔයගොල්ලෝ පාවිච්චි කරන UPS එකක මේ වගේ හරි මේක නම් 650 watt ampere UPS එකක් එහෙම නැත්නම් ඔයගොල්ලෝ ඊට වැඩි එකක් යූස් කරනවා නම් උනත් මේ විදිහටම තමයි බැටරි එක රීප්ලේස් කරගන්න තියෙන්නේ. අපි බලමු කොහොමද මේ විදිහට ඉස්සෙල්ලාම අපි UPS එකක බැටරි එක රීප්ලේස් කරගන්න කියලා. ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ බැටරි එක රීප්ලේස් කරද්දී පළවෙනියටම සැලකිලිමත් වෙන්න ඕනේ කාරණාව තමයි ඔයගොල්ලන්ගේ UPS එකේ මොඩල් එක මොකක්ද කියලා. ඒ කියන්නේ ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම මේ UPS එකේ මොඩල් එකට එක්ක තියෙනවා ඔයගොල්ලන්ගේ මේකේ output voltage එක සහ input voltage එක සඳහන් කරලා. ඔයගොල්ලෝ ගන්න අලුතෙන් ගන්න බැටරි එක අනිවාර්යයෙන්ම මේ input සහ output capability වලට support කරන්න ඕනේ. හරි ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ට මම පෙන්නන්න මේ විදිහට ඔයගොල්ලන්ගේ UPS බැටරි එකෙත් මේ විදිහට මෙතන සඳහන් කරලා තියෙනවා 12 volt and 8.2 ampere hour බැටරි එකක් තමයි මේකේ තියෙන්නේ කියලා. ඒක නිසා ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම මේකට බැටරි එක රීප්ලේස් කරද්දී අනිවාර්යයෙන්ම මේ මොඩල් එක ඔයගොල්ලෝ අනිවාර්යයෙන් මිලදී ගන්න ඕනේ. හරි. ඉස්සෙල්ලාම අපි කරන්න ඕනේ මේ UPS එකේ තියෙන back plates ඉවත් කරගන්න ඕනේ. ඒකට ඔයගොල්ලන්ට අවශ්‍ය වෙනවා මල්ලි ස්ක්‍රූප් නියනවා. හරි. මම මේ මෙතෙන්දී ඔයගොල්ලන්ට මේ විදිහට අපේ වීඩියෝ එකට අරගෙන තියෙන්නේ මේක ඇවිල්ලා Pro Link UPS එකක්. ඒක නිසා මේ විදිහට black plate එක වෙනස් කරන විදිහ, ගලවන විදිහ එකකින් එක UPS එකට වෙනස් වෙනවා කියන එක ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ විදිහට මේකේ තියෙන ස්ක්‍රූස් ටික මේ විදිහට ඉවත් කර ගන්න පුළුවන්. හරි මෙන්න මේ විදිහට තමයි අපේ UPS එක ඕපන් කරාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන ඔක්සයිඩ් බැඳිලා තියෙන විදිහ. ඔයගොල්ලන්ගේ UPS එකේ බැටරි ලයිෆ් එකට හානියක් නොවී තිබිලත් මේ විදිහට ඔක්සයිඩ් බැඳලා තියෙනවා ඔයගොල්ලන්ගේ බැටරි එකෙන් හරියට ප්‍රයෝජනයක් ගන්න හම්බෙන්නේ නැහැ. ඒ නිසා ඔයගොල්ලෝ බැටරි එක රීප්ලේස් කරන්න කලින් මේ විදිහට ඔක්සයිඩ් තියෙනවා නම් මේ ටික රිමූව් කරලා ඉවරලා අපහු සැරයක් මේ බැටරි එක යූස් කරලා බලන්න වැඩ කරනවද කියලා. එහෙමත් වැඩ කරන්නේ නැත්නම් විතරයි ඔයගොල්ලෝ බැටරි රීප්ලේස්මන්ට් එකකට යන්න ඕනේ වෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන් මේකේ කළු පාට සහ රතු පාට වයර් දෙකක් ඇවිල්ලා තියෙනවා. ඒකේ මෙතන UPS එකෙත් ඒ විදිහටම මාක් කරලා තියෙනවා. අපි මේ දෙක ගලවලා අයින් කර ගන්න ඕනේ UPS එකෙන්. හරි ඊට පස්සේ මේ කේබල් දෙක අපි මේකෙන් ඉවත් කරගත්තාන් පස්සේ අපිට මේ විදිහට මේ UPS බැටරි එක එළියට ඉවත් කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයගොල්ලෝ මේ විදිහට මේක බැඳලා තියෙන මේ ඔක්සයිඩ් ටික ඉවත් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට ඔයගොල්ලන්ගේ UPS බැටරි එක ක්ලීන් කරන්න. මම කලින් කිව්වා වගේ ඔයගොල්ලෝ අනිවාර්යෙන් මතක තියාගන්න ඕනේ ඔයගොල්ලෝ බැටරි එක මිලදී ගත්තී මේ විදිහට සේම් මොඩල් එකකින් මේක මිලදී ගන්න ඕනේ අනිවාර්යෙන්. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා දෙකේම සඳහන් කරලා තියෙනවා 12 volt and 8.2 ampere hour බැටරි එකක් කියලා. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ ඔයගොල්ලෝ අලුතෙන් මිලදී ගත්තු බැටරි එක මේ විදිහට මේකට රීප්ලේස් කරගන්න. ඔයගොල්ලෝ අර කලින් අපි රිමූව් කරගත්තා වගේ මේ විදිහට මේකේ න බ්ලූ රෙඩ් වයර් එක මේ විදිහට මේකට කනෙක්ට් කරගන්න ඕනේ. ඊට පස්සේ මේකේ න බ්ලැක් වයර් එක මේ UPS එකේ සඳහන් කරලා තියෙන බ්ලැක් කලර් එක තියෙන තැනට කනෙක්ට් කරගන්න ඕනේ. ඔයගොල්ලෝ මේ වගේ UPS රීප්ලේස්මන්ට් එකක් කරද්දී මේක න පොඩ්ඩක් අවධානයෙන් මේක කරන්න ඕනේ. ඒ වගේම hard tools මේක රිමූව් කරන්න ඔක්සයිඩ් රිමූව් කරන්න වගේ දේවල් වලට පාවිච්චි කරන එකත් එච්චරම හොඳ දෙයක් නෙමෙයි. ඒ නිසා ඔයගොල්ලෝ මේකට කරන්න ඔයගොල්ලන්ට එච්චරම දැනුමක් නැත්නම් ඔයගොල්ලෝ අනිවාර්යයෙන් මේකට ප්‍රොෆෙෂනල් විදිහට මේ සම්බන්ධයෙන් දැනුමක් තියෙන අයෙක්ගෙන් මේක අනිවාර්යෙන් කරගන්න ඕනේ. හරි ඊට පස්සේ අපිට පුළුවන් අන්තිම පියවර විදිහට මේ විදිහට අපි අර කලින් අයින් කරගත්තු ස්ක්‍රූස් ටික දාලා මේක තද කරගන්න. ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් අලුතෙන් UPS එකක් ගත්තත් මේ විදිහට සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ගේ බැටරි එක පවතින උපරිම අවුරුදු 2ක් වගේ කාලයක් තමයි. ඊට පස්සේ ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම UPS බැටරි රීප්ලේස්මන්ට් එකකට යන්න ඕනේ.
අපේ වෙබ්සයිට් එකේ ලින්ක් එකක් දාලා තියෙනවා. ඔයගලන්ට UPS බැටරි එකක් වෙලදී ගන්න අවශ්‍ය නම් අපි පල්ලෙහා ලින්ක් එක දාලා තියෙනවා කමෙන්ට් බොක්ස් එකේ. ඔයාලට පුළුවන් එතනින් ගිහිල්ලා වුණත් ඔයාලට අවශ්‍ය නම් ඕඩර් කරගන්න. හරි එහෙනම් අද වීඩියෝ එකත් එක්ක එකතු වුණ හැමෝටම ස්තුතියි. Refer and get 5% off. Place your order now on Gaming International Store.